अखियां ना गोली मार दिया अंदरों प्यार भी कर दिया ओ लगती लाहौर दिया जिसे सपना हंस दिया कुड़ी दा पता कर සුබ දවසක් වල හැම දෙයකටම කොට සාදරයෙන් පිළිගන්නවා SL Pixel තින් ගැන තවත් අලුත් වීඩියෝ එකකට. අද මම මේ ඩිං කියලා දෙන්න යන ප්‍රිව්‍යු එකේ දැක්ක මේ දවස්වල TikTok එකේ ට්‍රෙන්ඩින් වෙන වීඩියෝ ක්ලිප් එක කොහොමද ලේසින් හදාගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ කරමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම notification bell එක ඕල් දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාලා ළඟට ගෙන්න හැකියාවක් තියෙනවා. හරි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. right හරි ඔයාලා මුලින්ම කරන්න මම වීඩියෝ එකේ පල්ලෙහා comment section එකේ නැත්නම් description එකේ දෙකේම template link එක දාලා තිනවා. ඔයා කැමති තැනකින් ගිහිල්ලා ඒක touch කරගන්න. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි ඉන්නේ. ඔයාලා මෙතින් කරන්න ඕනේ මෙතන පල්ලෙහා තියෙන use template in CapCut කියන option එක පාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි ඉන්නේ. ඔයාලා මෙතින් කරන්න ඕනේ මෙතන පල්ලෙහා තියෙන use template කියන බටන් එක පාරක් ටච් කරගන්න. ටච් කරලා පස්සේ ඔයාලා CapCut එක open කරනවා. ඔයාලා මෙතින් කරන්න ඕනේ වීඩියෝ හදා ගන්න ඕනේ photos 7ක් මෙතින් select කරගන්න. මම මගේ phone එකේ තියෙන photos 7ක් මෙතින් select කරගන්නවා. Got issues in my head. I like you in my bed, but you keep me on red. Oh, everything is like a test. I better not text or I'll come off desperate. But if I lay down and I play dead and I stay dead. right එහෙම select කරගත්ත පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන පල්ලෙහා තියෙන preview කියන option එක පාරක් touch කරගන්න. right ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපේ මේ වීඩියෝ එක මෙතනින් ජෙනරේට් වෙලා දෙනවා. ඔයාලා මෙතනින් කරන් තියෙන්නේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. එක්ස්පෝර්ට් කියන අයිකන් එක පාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන් තියෙන්නේ මෙතන එක්ස්පෝර්ට් ඉදස් වෝටර්මාර්ක් කියන එක පාරක් ටච් කරගන්න. අපිට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එක දැන් මෙතන එක්ස්පෝර්ට් වෙනවා. I feel like when I'm with you I'm losing. I feel like you think that this amusing. right එහෙම එක්ස්පෝර්ට් කරගත්ත පස්සේ ඔයාලා කරන්න ඕන ඔයාලා ඉන් බෑක් කරලා ඔයාලා CapCut එක ඕපන් කරගන්න. CapCut එක ඕපන් කරගත්ත පස්සේ ඔයාලා කරන්න ඕන මෙතන new project ගිහිල්ලා එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ ක්ලිප් එක ඔයාලා ඇඩ් කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපි වීඩියෝ ක්ලිප් එක මෙතනින් ඇඩ් කරලා ඊට පස්සේ කරන්න ඕන ඔයාලා වීඩියෝ ක්ලිප් එක එකපාරට ටච් කරගෙන මෙතන watermark එක අයින් කරන්න. දකුණු පැත්තේ ගිහිල්ලා watermark කියන එක එකපාරට ටච් කරගෙන මෙතන delete කියන option එක එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ ගන්න තියෙනවා ඔයාලා මෙතන පල්ලෙහා තියෙන යට තියෙන බාරයක් තියෙනවා. ඔයාලා මෙතනින් කරන් තියෙන මෙතන radio කියන option එකට ගිහිල්ලා ඔයාලා මේක 9:16 කියන option එක පාරට ටච් කරගන්න. ඔයාලා මෙතනින් හරිය ලකුණ ටච් කරගෙන ඊට පස්සේ ඔයාලා මෙතන වීඩියෝ ක්ලිප් එක පාරට ටච් කරගෙන තියෙන බාර් එක පාරට ටච් කරගෙන දකුණු පැත්තේ ගිහිල්ලා මෙතන edit කියන option එකට ගිහිල්ලා ඉතින් ඔයාලා මෙතන rotate කියන option එක පාරට ටච් කරගන්න. අංශක 270ට දෙන්න ඔයාලා එතකොට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක ගන්නට මෙතනින් හැදිලා තියෙනවා. ඒකට audio clip එකක් add කරන්න නැහැ. මේකට ආපු original sound එක තමයි මේකට add වෙලා තියෙන්නේ. ඔයාලා මෙතනින් මේක export කරගන්න. මෙතන export කියන icon එක ඔයාලා කැමති resolution ගානක් දාගෙන මේක මෙතනින් export කිරීමේ හැකියාවක් තියෙනවා. අද වීඩියෝ එක හොඳයි කියලා හිතන like කරන්න, comment කරන්න, යාළුවෝ බන් share කරන්න. අපි තවත් වීඩියෝ එකකින් හමු. සුබ දවසක්.